समन्ताचक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस् सुनन्तु सग्गमोक्खदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स කරුණික ශ්‍රද්ධාකාමී පිංගතුනි අපේ පිංගත් පිරිස අද මේ උදෑසන සූදානම් වෙන්නේ ටික වෙලාවක් තථාගත ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සද්ධර්මයට අහුන්කම් දෙන්නට ලංකාවාසී පිරිසට නම් මේ වෙලාවේ මේ වගේ ධර්මානුශාසනාවක් සිදු කරන්නේ ඇයි කියන එක යම් කිසි ආකාරයකට ප්‍රශ්නයක් විදියට පැන නගින්නට පුළුවන්. නමුත් මේ වෙනකොට වෙලාව නව ශ්‍රී ලංකාවේහි මා විශ්වාස කරනවා හවස 4:00යි. ඉතින් අපේ නව ශ්‍රී ලංකාවේ විවිධ නගරවල ජීවත් වෙන अपे सदहवत दायक पिरिस मासिकव में वगे धर्मानुशासनावक सिद्ध करला देन्नट कियला अपिं इल्ला सिटिया एत्तु पिहिटुआगेन तिबेन लक्कीवी बुद्धिस्ट सोसाइटी एक मार्गयें अपट में वगे दहम देशनावक सिद्ध करला देन्नट कियन आराधनाव सिद्ध कला ඉතින් එයාටන්ට සෙනසුරාදා දවසේහි සන්ධ්‍යායාමය නිසා ලංකාවේ තවම සෙනසුරාදා දවසේ උදේ වුණත් මේ ධර්මානුශාසනාව මේ වෙලාවේදී සිත කරන්නට අපි කල්පනා කළා. තව බොහෝ රටවල් වලට සෙනසුරාදා දවස උදා වෙලා නැහැ. එයාටන්ට අපේ අපේ බුද්ධ පුතුන් यूट्यूब चैनल पश्यदी मे देश नाव अहन टपे हर्षपुता कटयुत सूदानं करलदेनवा नमुत मे विलावे सजीवी वैकत्वेन लंकावासी लोकवासी सियलु देनाट बुद्धपुतुन फेसबुक पिटुवा से मे देश नाव अहंट अवकाशे सलसिला तियनवा तिंग अद मे पिंकम करदि प्रधान दायकत्वयक् अरगेन कटयुत करनवा චංගා කොඩිපිලි මැතිණිය එම මැතිතුමන් වන සමිත කොඩිපිලි මැතිතුමා ඒ වගේම සංජුල සවිඳු කියන ඒ එයාගේ දරුවෝ දෙදෙනා ඊට අමතරව අපේ ශ්‍රද්ධාවන්ත බෞද්ධ පිරිස අපේ අක්ෂිකා කොබ්බකඩුව මැතිණිය ඇතුළු ඒ පවුලේ පින්වත් පිරිස වගේම नव शिलांते विविध नगर वल कटयुत करन पे इसुरु महात्मा सियलुम देना मे उतुम पिंग कटयुते दायक यो विदियत अपे श्रद्धावंत कल्याण मितुरु मितुरु यान इकतु वेला सिटीन बाव नम वसें सियलु देना गयन संधान नोकरत सीपत करान तोनी अद अपे कल्पना करा पे पिंगवात पिरिसगे में पिंग कमेदी विशेष आरमुन कुत्तिबेनवा බියට්‍රිස් සමරසේන මාතාවගේ කියන්නේ චංගානවන මහත්මියගේ ආදරණීය මෞතුමිය එතුමියගේ ජූලි 16 වෙනිදාට යෙදුණු 88 වෙනි ජන්මදිනය නිමිති කරගෙන ඇයට ආශිර්වාද කිරීම තමයි මේ පින්කමේ මුඛ්‍ය අරමුණ
ප්‍රධාන තේමාව. ඉතින් ඒ අරමුණ ඒ තේමාව මුල් කරගෙන තමයි අද මේ උතුම් පින් කටයුත්ත මේ විදියට සූදානම් කරලා සිද්ධ කරන්නට ඕනි කියලා එයත් කල්පනා කරන්නට යෙදුනේ. ඉතින් ඒ මාතාවටත් ආශිර්වාද කරමින් අපේ ශ්‍රද්ධාවන්ත පිරිසගේ උතුම් වූ ධර්මඥානය දිනු කර ගැනීම පිණිස අප විශේෂයෙන්ම මේ වෙලාවේදී ඔබට උතුම් සූත්‍ර දේශනාවක් අසුරු කරගෙන දහම් කරුණු කියලා දෙන්නට උත්සාහ කරනවා. අද සූත්‍රය මම තෝරාගත්තේ මේ දානේ පිළිබඳව වටින ධර්ම කොටස කීපයක් ඇතුළත් සූත්‍රයක් දෙකක් මම බලනවා මේ හෝරාවක කාලය තුළ ඔබත් එක්ක සාකච්ඡා කරන්න. හරි වටින සූත්‍රයක් හම්බ වෙනවා අඟුත්තර පංචක නිපාතේ සීහසේනාපති සූත්‍රය. ඉතින් භාග්‍යවතුන් වහන්සේ විශාලා මහනුවර මහා වනයෙහි කියලා ස්ථානයක තිබිච්ච කූටාගාර ශාලාවෙහි එක මහජනයාට පොදු කටයුතු වලට හදපු රැස්වීම ශාලාවක් තමයි මේ අදහස් කරන්නේ. භාග්‍යවතුන් වහන්සේ එහි වැඩවාසය කරනවා. ඒ ස්ථානෙට වැඩවාසය කරන කාලේ සීහ කියන සේනාපතියා භාග්‍යවතුන් වහන්සේ ගාවට ඇවිල්ලා අහනවා සක්කහනුකෝ බන්තේ සම්දිට්ටිකං දානපලං පඤ්ඤාපේතුන්ති. භාග්‍යවතුන් වහන්ස තමන්ටම මේ ලෝකෙදි අත්දකින්න පුළුවන් සාන්දෘෂ්ටික දාන ආනිසංසයක් නැත්තම් දානයෙහි ඵලයක් තියෙනවද කියලා භාග්‍යවතුන් වහන්සේගෙන් අහනවා. ඒ කියන්නේ තමන්ටම මේ දන් දුන්නම හැටම දකින්න පුළුවන් ආනිසංසයක් තියෙනවද කියලා. දැන් ඒ ගොඩක් ඔය දානය පිළිබඳව හෝ දානේ ආනිසංස පිළිබඳව විශ්වාසයක් නැති අය අහන ප්‍රශ්නයක් තමයි දම් දීලා ඉතින් ඇති ප්‍රයෝජනෙ මොකක්ද කියන එක. දුන්නා කියලා ලැබෙන ප්‍රතිඵල මොකක්ද? ඉතින් අපි කොච්චර දීලා තියේද මොනවද අපිට ලැබෙන්නේ? ආදී වශයෙන් මේ ලෝකෙත් ඉතින් අපිට හැට දකින්න බෑනේ හාමුදුරුවරු කියනවා බණ පොතේ තියෙනවා කියලා. ඊළඟ ආත්මවලදී මේවා ලැබෙනවා කියලා. ඒත් ඉතින් ඇහැට දකින්න පුළුවන්ද අපි දීපු අය අපිට ප්‍රතිඵලයක් කියලා? හැම කෙනාම නම් නෙමෙයි. සමහර අය අහන වෙලාවල් නැතුවම නෙමෙයි. මගෙන් උනත් අහපු වෙලාවල් තියෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ ගාවට ආපු මේ සීහසේනාපතියත් අහන්නේ සක්කානුකෝ බන්තේ සම්දිට්ටිකං දානපලං පඤ්ඤාපේතුන්ති. ඔබ වහන්සේට හැකියාවක් තිබෙනමද දානයේ තියෙන සාන්දෘෂ්ටික ඵලය පිළිබඳව සම්දිට්ටික ඵලය පිළිබඳව යම්කිසි පැහැදිලි කිරීමක් සිදු කරන්න එහෙම පණවන්න පුළුවන් කමක් තියෙනවද? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා සක්කා සීහාති භගවා ආවෝච සීහය සීහසේනාපතිය ඔව් පුළුවන් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඊළඟට උන්වහන්සේ අවධාරණය කරනවා සීහ දායකෝ සීහ දානපති බහුනෝ ජනස්ස පියෝ හෝති මනාපෝ. ඔන්න පළවෙනි කාරණේ සීහය දානපති දායකයා බොහෝ දෙනාට ප්‍රියමනාප වෙයි. සීහය යම් හේකින් දානපති දායකයා බොහෝ දෙනාට ප්‍රියමනාප වේ නම් මේද සම්දුට්ටික සාන්දෘෂ්ටික දානඵලයි. ඒ කියන්නේ මේ දම් දෙන එක්කෙනා බොහෝ දෙනෙකුට ප්‍රියමනාප කෙනෙක් වෙනවා. කියන්නේ බොහෝ දෙනෙක් කැමති එක්කෙනෙක් වෙනවා. ඒක මේ ලෝකෙදිම දම් දෙන එක්කෙනාට ලැබෙන ආනිසංසයක් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. දැන් අපි ඒක චුට්ටක් තේරුම් ගන්න උත්සාහ කරමු. ඒක මේ ඉතාම වටිනවා. මොකද හේතුව දැන් දම් දෙන එක්කෙනෙක් බොහෝ දෙනෙකුට කොහොමද ප්‍රියමනාප වෙන්නේ? ඔව්. දම් දෙන එක්කෙනෙක් අප්‍රිය වෙන අය ඉන්නත් පුළුවන්. එයා ඔය බොරුවට දෙන්නේ, ඔය මේ කරන පව් වහගන්න දෙන්නේ, එයාගේ ඔක්කොම ටික දානයක් දීලා වහන්න තමයි ඔය දඟලන්නේ. එහෙම කියලා
දාන දෙන අයව අප්‍රිය කරන නැත්නම් එයාලව පිළිකුල් කිරීම හෝ සමච්චලයකට ලක් කරන අයත් ඉන්නවා. එතකොට දාන දෙන මිනිස්සයා ඒ වගේ අවස්ථාවලටත් මුණ දෙන්න පුළුවන්. නමුත් භාගවතුන් වහන්සේ දේශනා කරන්නේ මෙතනදී දානපති දායකයෙක් ඉන්නම නම් එයා බොහෝ දෙනෙකුට ප්‍රිය වෙනවා. ඒ කියන්නේ සල්ප පිරිසකට ඒකෙම කියනවා අප්‍රිය වෙන්නත් පුළුවන්. දැන් බොහෝ දෙනෙක් ගැන කතා කරනවා නම් ප්‍රිය වෙනවා කියලා සල්ප පිරිසක් ඉන්න පුළුවන් නේ අප්‍රිය වෙන. දැන් ඒ එහෙම කවුරුත් අප්‍රිය වෙන දානපති දායකයාට ප්‍රිය නොකරන කවුරුත් නැහැ කියන අදහසකින් නෙමෙයි මෙතන මේ කියන්නේ. ඒකයි මට ඔබට අවධාරණය කරන්න ඕන. බොහෝ දෙනෙකුට ප්‍රිය වෙනවා. කවුරු හරි කාට හරි උදව් කරනවා නම් කවුරු හරි කාට හරි පරිත්‍යාගයක් කරනවා නම් ඒක දිහා බොහොම විවෘත මනසින් බොහොම හොඳ වැඩක් ඒක එයා හරි යහපත් දෙයක් කරන්නේ කියලා හොඳ මනසින් බලන අය තමයි බහුතරයක්. බහුතරයක් එහෙමයි. එතකොට සල්ප පිරිසක් ඒ අතර ඉන්න පුළුවන් ඒක ගැන විවේචනයක් හෝ පහළ හැඟීමක් තියෙන. බුදුහාමුදුරුව මෙතනදී දාන දෙන කෙනාට කියන්නේ ඔබට වැදගත් ඒ අප්‍රියාවෙන් හෝ අකමැත්තෙන් බලන සල්ප පිරිසගේ ප්‍රශ්නේ නෙමෙයි. ඔබට වැදගත් වෙන්නේ ඔබ දානපතියෙක් ලෙස දම් දීම පුහුණු කරගෙන යනවා නම් ඔබට වැදගත් දේ තමයි බොහෝ දෙනෙක් ඔබ දිහා ප්‍රියමනාපව බලන එක ඔබට ලැබෙන ආනිසංසය. බොහෝ දෙනෙක් ඒ කියන්නේ බහුතරය ඔබව ප්‍රිය කරන්න පටන් ගන්නවා. දැන් ඒ අතර ඒ දාණය ලබන අය ඔබට ප්‍රියශීලී වෙනවා, ඔබට කැමති වෙනවා. ඊළඟට ඒ දාණය ලැබපු අයගේ හිතවතුන් ඉන්නම නම් අනේ මේගොල්ලන්ට අපිට උදව්වක් කරගන්න බෑ, ඒත් කවුරු හරි මෙයාලට උදව්වක් කරොත් හොඳයි කියලා හිත හිත ඉන්න අවස්ථා තියෙනුනේ අපි උනත්. මට මේ වෙලාවේ කරගන්න බෑ, ඒත් කවුරු හරි උදව් කරොත් හොඳයි කියලා ඔන්න අපිට පේනවා. එතකොට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා එයාට උදව් කරනවා. එතකොට අපිට කරගන්න බැරි වුණාට අපේ කැමැත්තක් අර කරපු එක්කෙනා ගැන ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. අපිට තියෙන පැහැදීමක් අනේ ලොකු දෙයක් ඒ මනුස්සයා මේ වෙලාවේ ඇවිල්ලා මෙයාට උදව් කරානේ, මෙයාට මේ දානි පූජ කරානේ, මෙයාට මේ පරිත්‍යාගය කරානේ, අපිට කරගන්න බැරුවනේ හිටියේ. ඒක හරි ලස්සන දෙයක්. ඒකයි බොහෝ දෙනා ප්‍රියමනාප වෙනවා කියන්නේ. ඊළඟට ඒ අයගෙන් තව බොහෝ දෙනාට අපි කියනවනේ ගිහිල්ලා, අපි කියනවා අර උදව්වක් කරානේ අසුවලාට, එයාට ඒ වෙලාවේ බොහොම අසරණ වෙලා හිටි, අසුවල් පිරිස වෙනුවෙන් අසුවල් විදී පින්කමක් කරා, අපිත් ඒක අනුමෝදන් වුණා. කොච්චර වටිනවද ඒක, කොච්චර උතුම් දෙයක්ද ඒක. එනිසා හොඳ ආනිසංසයක් දම් දෙන අයට සතුටු වෙන්න පුළුවන්. අපි දන් දෙනකොට අපිට ලැබෙන ඇහැටම දකින්න පුළුවන්, මේ තමන්ටම දකින්න පුළුවන් මැරෙන්න කලින් එක ආනිසංසයක් තමයි දම් දෙන එක්කෙනාට කැමති. දම් දෙන එක්කෙනාට කැමති මිනිස්සු අතෑරලා දාන්නක, සාමාන්‍යයෙන් බල්ලෙක් පූසෙක් ගන්නක. බල්ලා පූස වුණත් එයාගේ වලිගේ හරි වනාගෙන ළඟට යන්නේ දඩොල් භාගයක් ගන්න එක්කෙනා ගාවටද, කැම චුට්ටක් හරි එක වේලක් හරි දීලා තියෙන එක්කෙනා ගාවටද? එක වේලක් හරි කැම වේලක් බත් ටිකක් දීලා තියෙන කෙනා ගාවට බල්ලා පූස හරි කැමැත්තෙන් යනවනේ, ප්‍රිය වෙනවනේ. ඕන සතෙක් එහෙමනේ, මිනිස්සු වුණත් එහෙමනේ. දැන් සමහර ගෙදර සමාජිකයෙක් දැක්ක ගමන් සමහර යාචකයෝ යනවා. හැබැයි සමහර කෙනෙක් දැක්ක ගමන් මූණේ ලොකු ආලෝකයක් එනවා, අද නම් මට මොනවා හරි හම්බ වෙයි කියලා. ඒ ඇයි? ඒ තමයි දීපු එක්කෙනාට ඇති වෙලා තියෙන කැමැත්ත. දානපතියෙකුට ලැබෙන පළවෙනි ආනිසංසය ඒක. මේ ලෝකෙදිම යාට ඇහැට දකින්න පුළුවන් එක. දැන්
හාමුදුරු කෙනෙක් වුණත් ගිහියෙක් වුණත් වෙන අන්‍යාගමික ආයතනික ආගමික උතුමෙක් වුණත් ඒ ආගම දහම වෙනුවෙන් විශේෂ පරිත්‍යාග කරන එකට විශේෂ කැමැත්තක් තියෙනවා ඒක මේ සාමාන්‍ය ස්වභාවයක් නේ දැන් භාගවතුන් වහන්සේගේ ශාසනයේ භාගවතුන් වහන්සේ පවා භාගවතුන් වහන්සේ පවා දායකයෝ අතර දම් දෙන අය අතර ගිහි අග්‍ර උපස්ථායකයෝ අතර අගතම්පත් කළානේ සුදත්ත සිටුතුමා අනේ පිඬු සිටුතුමා කියලා අපි කියන්නේ. ඉතින් භාගවතුන් වහන්සේ පවා ඒ එතුමට කැමති වුණා. ඒ අර දානි ටිකට තණ්හාවෙන් නෙමෙයි. ඒක වරදව ගන්න එපා. ගොඩක් අය හිතන ඕ ඉතින් දෙනවා නම් කවුරුත් කැමති තමයි කියලා. ඒ දෙන එකට තණ්හාව නෙමෙයි ඒ ගුණය මොකද හැමෝටම දෙන්න බෑනේ ඒ බුදුවරයේ කැමති වෙන්නේ කෙනෙකුගේ මතක තියාගන්න ඒ ගුණයට නුවණත් එක්ක අගය කරන්නේ නැත්තම් නුවණත් එක්ක කැමති වෙන්නේ දම් දෙන කෙනෙකුට එයාගේ ගාව තියෙන ඒ අතහැරීමේ ශක්තියට කැමති වෙන්නේ මොකද ඔබ හොඳටම දන්නවා අතාරිනවා කියන එක ලේසි පාසු වැඩක් නෙමෙයි අතාරිනවා කියන එක අන්තිම අමාරු වැඩක් හරි දුෂ්කර දෙයක් අතාරිනවා කියන එක හැබැයි මතක තියාගන්න අතාරියොත් ඒ අතාරින එක්කෙනාට විශේෂ ලැබියාවක් විශේෂ කැමැත්තක් මේ ලෝකෙ බහුතරයකගෙන් එනවා ඒක හොඳට මතක තියාගන්න මට මතක් වෙනවා අපේ කැලිෆෝනියාවේ වැඩ සිටින අපේ නායක හමුදුරු පියනන්ද නායක හමුදුරු මම වැඩ ඉඳපු දම්පිලකදී උන්වහන්සේ ජීවත් වෙන රටෙහි ඇමරිකා එක්සත් ජනපදයේදී ලැබපු එක අත්දැකීමක් ගැන කිව්වා මට ඒ කතාව මතක විදියට මම ඔබට සඳහන් කරනවා වල්පොලපිනන්ද නායක හඳුරු කියපු කතාව. ඒක හරි ලස්සන කතාවක්. මොකද ඒ නායක හඳුරු කියනවා එහෙ තියනවලු එක තැනක් මේ තායි කඩයක්. ඒ තායි කඩේ අය මේ සතියට දවසක් හෝ මාසෙකට දවසක් මගේ මතක විදියට නොමිලේ නැතිබැරි අයට කැම දෙනු. නැතිබැරි අයට කැම දෙනු. දවසක් මේ කඩේට මංකොල කරුවෙක් කෙනෙක් තුවක්කුවකුතර මංකොල කරුවෙක් ඇවිල්ලා තුවක්කුව පෙන්නලා බය කරලා සල්ලිල්ල කොහොම හරි කඩේ අය එක්කහුවෙලා වැඩ කරපු ළමයි තුවක්කුවක් තියෙන මේ මිනිස්සයව අල්ලලා පොලිසියට බාර දෙන්න එතකොට පොලිසියෙන් මේ මංකොල්ල කණ්ඩායපු මිනිස්සයාගෙන් අහනවලු නුඹ ගාව තුවක්කුවකුත් තියෙනවා මේ තුවක්කුවේ පතුරුනුත් තියෙනවා ඇයි නුඹ මෙතන ඉන්න එක්කෙනෙකුටවත් වෙඩි තිබුවේ නැති කියලා ඒ මිනිස්සයා කිව්වලු මම සල්ලි ඕන නිසා මේ කඩේට තුවක්කුවක් අරන් ඇවිල්ලා පය කරලා සල්ලි උදුරන් යන්න ආවට මම මේ කඩෙන් මට නොමිලේ දීපු කෑම කාපු වාර ගොඩක් තියෙනවා මට කන්න දීපව මිනිස්සයාට මං කොහොමද වෙඩි තියන්නේ මං ඒකයි මගේ අතේ තුවක්කුවක් තිබිලත් මම වෙඩි තියුවේ නැති කියලා ඔබ හොඳට තේරුම් ගන්න ඔබ හොඳට තේරුම් ගන්න. ඔබ හොඳට අවබෝධ කරගන්න මේ කතාව. ඒකේ ලස්සන පණිවිඩයක් තියෙනවා. ඒ කියන්නේ කොච්චර ප්‍රිය වෙලාද? ඒ කියන්නේ එයාට සල්ලි නැති නිසා ඒ කඩේ මංකොල්ල කන්න එනවා. ඒක හරි. ඒත් එයා හිතනවා මට කන්න දීපු මිනිස්සාව මරන්න බෑ. මට කන්න දීපු මිනිස්සාව මරන්න බෑ කියලා. අන්නේකයි දානේ තියෙන සම්දිට්ටි කානිසංශකය. ඒකයි භාග්‍යවතුන් වහන්සේ සිය සේනාපතියට දේශනා කළේ
මේ ලෝකෙදිම ඔබ බොහෝ අයට ප්‍රිය වෙනවා කියලා. මම කොතෙකුත් දැකලා තියෙනවා YouTube එකේ වීඩියෝ. තමන්ගේ හාම්පුතාට අනතුරක් කරන්න එන සතා සර්පයෙක් ඊළඟට මිනිස්සයෝ එක්ක සටන් කරලා එයා ඒ සතුරත් පරාජයටපත් කරලා තමනුත් මිය යන සුනකයෝ ගෙවල් වල මම ඕන තරම් දැකලා තියෙනවා වීඩියෝස් තමන්ගේ හාම්පුතා වෙනුවෙන් සටන් කරලා අර CCTV කැමරා වල සටහන් වෙලා තිබිච්චා ඒ කන්න දීපු මිනිස්සයාට දාන දීපු මිනිස්සයාට තිබිච්ච කැමැත්තයිනේ කන්න දීපු මිනිස්සෙකුට දානයක් දීපු මිනිස්සෙකුට තමන්ට පරිත්‍යාගයක් කරපු මිනිස්සෙකුට මිනිස්ස හිත විතරක් නෙමෙයි තිරිසනෙකුගේ හිතත් පුදුම විදියට ලැබි වෙනවා පුදුම විදියට එක පැහැදීමක් ඇති වෙනවා ඒක තමයි ඒකේ තියෙන අසිරිය නා සම්දිට්ටි කානිසංශ මොනවද කියලා අහුවොත් බය නැතුව කියන්න පුළුවන් ඔබට ඔබට බය නැතුව කියන්න පුළුවන් බොහෝ දෙනෙක් මට කැමති හේතුව මම දම් දෙන කෙනෙක් මම දම් දෙනවා ඒ නිසා මට අකමැති අය නෙමෙයි වැඩි මට කැමති අය අඩුම තමන්ගේ ගාවට ඇවිල්ලා ස්තුති නොකියවත් දම් දීපු එකනට මතක තියාගන්න හිතින් අනේ හොඳක් වෙන්න ඕනි කියලා පතන මිනිස්සු ගොඩක් ලෝකේ ඉන්නවා කරදරයක් නම් වෙන්න එපා කියලා පතන මිනිස්සු ගොඩක් ඉන්නවා ඒක මතක තියාගන්න ඕන දෙවෙනි කාරණේ පුනච පරං බිකවේ පුනච පරං සීහ දායකම් දානපතින් සන්තෝ පුරිසා භජନ୍ତି තවද සීහය ශාන්ත සත්පුරුෂයෝ දානපති දායකයා ඇසුරු කෙරෙත් සීහය යම් හේකින් ශාන්ත සත්පුරුෂයෝ දානපති දායකයා ඇසුරු කෙරෙද්ද මෙයද සාන්දෘෂ්ටික දානඵලයි දානිති යන දෙවනි මේ ලෝකෙදිම ලැබෙන ආනිසංසයක් තමයි දම් දෙන එක්කෙනා ඇසුරට ලැබෙනවා කවුද පුරුෂයෝ ශාන්ත ගති ඇති සත්පුරුෂයෝ බුදුවරු මුණ ගැහෙනවා කාටද දම් දෙන කෙනාට ශාන්ත සත්පුරුෂයෝ ඊළඟට පසේ බුදුවරු මුණ ගැහෙනවා කාටද ශාන්ත සත්පුරුෂයින්ට මහරහතන් වහන්සේලව හමු වෙනවා කාටද ශාන්ත සත්පුරුෂයින්ට සක්‍රදාගාමි අනාගාමි සෝතාපන්න සද්ධානුසාරි ධම්මානුසාරි උතුම් ගුණ ඇති සත්පුරුෂයෝ මතක තියාගන්න මුණ ගැහෙනවා නම් යම් කෙනෙකුට ඒ මුණ ගැහෙන අය අතර ප්‍රධානයි දන් දෙන කෙනා දන් දෙන අයට එහෙම සත්පුරුෂයෝ මුණ ගැහෙනවා ඒක හොඳට මතක තියාගන්න ඕනේ දන් දෙන අයට දන් දෙන ඇතන්ට අනිවාර්යයෙන්ම ශාන්ත සත්පුරුෂයෝ මුණ ගැහෙනවාමයි. ඒ මොකද හේතුව? සත්පුරුෂේ කවදාවත් හිංසාකාරී මසුරු කාටවත් දෙන්නේ නැති හිංසා පීඩා කරන එක්කෙනාගේ ගෙදරට නෙමෙයි, ගෙදරක් ළඟින්වත් යන්නේ නැහනේ. මොකද හේතුව? දන්නව ගියොත් ප්‍රශ්නයක් වෙනවා කියලා. හැබැයි සත්පුරුෂයාගේ ගෙදර ගාවින් යන්නේ හොඳ කෙනෙක්ගේ ගාවින් යන්නේ දානපතියෙක්ගේ ගාවින් යන්නේ කොච්චර කැමැත්තෙන්ද දන්නවා මේ ගෙදරට වැඩියොත් මේ ගෙදරට ගියොත් චූටි දෙයක් හරි දෙයි ලොකු දෙයක් බැරි වුණත් අර අනේ පිඬු සිටුතුමා වගේ කාඩි හොත්ටි බතුයි හරි දෙයි ඊටාම රළු ආහාරයක් හරි පූජ කරයි තියන දෙයින් කොටසක් හරි දෙයි. එතකොට යා ගාවට යන්නේ, ඒ කියන්නේ දම් දෙන එක්කෙනා ගාවට සත්පුරුෂයා එනවා. අසත්පුරුෂයෝත් ඇවිල්ලා දානෙත් දෙන එක්කෙනා ගාවින් කඩා වඩාගෙන යන්න පුළුවන්. ඒ කොටස ගැන අමතක කරලා නෙමෙයි මේ තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ.
ආයා දෙනවනේ එයාගෙන් තමයි ගන්න ඕනි කියලා ඌරන් කණ්ඩ එන ගසා කණ්ඩ එන කපුටෝ වගේ අයත් එන්න පුළුවන් එන්න පුළුවන් හැබැයි බහුතරයක් දම් දෙන එක්කෙනාට මුණ ගැහෙන්නේ සාන්ත ගුණ ඇති සත්පුරුෂයෝ අබමල් රේණුවක හරි යහපත් ගුණයක් ඇති කෙනෙක් තමයි දම් දෙන එක්කෙනෙකුට වැඩි වශයෙන් මුණ ගැහෙන්න පුළුවන් අඩු පිරිසක් අසත්පුරුෂයෝ දුර්ගුණ සහිත අය නපුරු ගති සහිත අය කපටි ගති සහිත අය එහෙම අයත් හම්බෙන්න පුළුවන් ඒ අයගේ ගති වලින් දානපති අවිනාශ වෙන්නේ නැහෙනි ඒ අයගේ ගති ස්වභාවයන් නිසා දානපතියට නෙමෙයිනි හානිය ඒගොල්ලෝ කපටිකම් කරලා ඇවිල්ලා දානපතියෙක්ගේ ගාව රඟපානවනම් හොරකම් කරගන්නවනම් කපටිකම් කරලා ඒගොල්ලොන්ගේ තියෙන දේවල් කඩා වඩා ගන්න වචන කියනවනම් ඉතින් ඒකෙන් පිරෙන්නේ ඒ ඇත්තනේ ඒකේ විපාකෙන්නේ ඒ ඇත්තටනේ දන් දෙන එක්කෙනාට නෙමෙයිනි එනිසා හොඳට තේරුම් ගන්න එනිසා හොඳට අවබෝධ කරගන්න මේ කාරණාව ඔබ බුද්ධිමත්ව ඔබ ප්‍රඥාවන්තව තේරුම් ගන්න ඕනි මේ දානපති කෙනෙකුට තමයි ශාන්ත සත්පුරුෂයෝ ආශ්‍රය කරන්න හම්බ වෙන්නේ දැන් ඒ දානෙ පිළිගන්නේ නැය විතරක් නෙමෙයිනි දැන් බලන්න දානයක් දෙන වෙලාවට දානයක් දෙන වෙලාවට ඒකට උදව් කරන්න ලඟුණත් ලඟ වෙන්නේ සත්පුරුෂෙත් අසත්පුරුෂෙත් දැන් පහුගිය දවසේ මට ජීවක මහත්මයාත් අක්ෂිනෝනත් කතා කරපු වෙලාවේ කිව්වා වෙලින්ටන් වල අපේ අරණ්‍ය සේනාසනේ භවනා මධ්‍යස්ථානයේ ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා මෙවර වස්සාරාධනාවට හදිසියේ වුණත් නායක හඳුරුන්ට අපේ අරණ්‍ය ස්වාමීන් වහන්සේට කතා කරලා බාරගත්ත කියලා. ඉතින් බාරගත්තු ගමන් ස්වාමීන් වහන්සේ අහලා තිබුණේ කලිනුත් කරා නේද? ඉතින් ඇත්තටම කරගන්න පුළුවන්ද මේ වෙලාවේ? ඒ වෙලාවේ අපේ දායක දෙපළ අපේ ජීවක මාත්මයා අක්ෂිකනෝණ සඳහන් කරලා තිබුණේ මොකක්ද? නෑ ස්වාමීන් වහන්ස අපිට මේක කරන්න පුළුවන්. මොකද හේතුව? ඒකට උපකාරවත් වෙන ඒ වගේ දෙයක් ගැන ආරංචි වෙච්ච ගමන්ම උදව් කරන පිරිසක් අපිත් එක්ක ඉන්නවා කියලා. එතකොට එහෙම බය නැතුව පින්කමක දායකත්වය හරි බාර ගන්න හිතට හයියක් එන්නේ ඇයි? දන්නවනේ මම දම්පැම් දෙනවා ඒ නිසා මාත් එක්ක දම්පැම් දෙන්න කැමති සත්පුරුෂයෝ ටිකක් එකතු වෙලා ඉන්න. එක හරි වටින දෙයක්. මේ අත්දැකීමේ ඇත්ත මාත් එක්ක බෙදා හදාගත්තා හාමුදුරනේ ඔක්කොම වැඩ ටික ඉතාම ඉක්මනින් කරගත්ත කියපු ගමන් කියලා. හරි සතුටුයි මේ සැරෙත් වස් ආරාධනාවක් කරගන්න ලැබුණා කියලා. මේ අගෝස්තු මාසෙට කරන්න බලාපොරොත්තු වෙන ඔක්කොම සූදානම් කියලා. ඉත කොච්චර වටිනවද ඒක? ඒක තමයි මේ බුදුහාමුදුරුව කියපු සාන්දෘෂ්ටික ආනිසංසය. ඒ කියන්නේ දම් දෙන එක්කෙනාට සත්පුරුෂයෝ ඇසුරු කරන්න හම්බ වෙනවා. දැන් දම්පැන් දෙනවා වගේව කිව්වම සමහරු ලොකු පින්කමක් කරන්න යන්නේ කිව්වම සමහරට එදා ඉඳලා ෆෝන් එක ආන්සර් කරන එකකුත් නැහැ. ඒම කට්ටියත් ඉන්න පුළුවන්. ඒ කට්ටිය දානේ අගය කරන හෝ දානේ විපාක විශ්වාස කරන හෝ සීලාදී ගුණයන්ට ඒ වගේ පුද පූජා කරාම ආනිසංස ලැබෙනවා කියලා පිළිගන්න අය නෙමෙයි. ඒගොල්ලොන්ගේ විශ්වාසයේ ඒක ඒ කට්ටියන්ගේනේ. ඒකට අපිට පහත් කරන්න අවමන් කරන්න ඒකට සමච්චල් කරන්න ඕනේ නැහැ. නමුත් අපි දන්නවා මට ඕනි තරම් අත්දැකීම් තියෙනවා මම චූටි පින්කමක් කරන්න හදන වෙලාවල් වලත් කී දෙනෙක් නම් පොඩියට හරි දැනගත්තොත් අනේ හම්දුරනේ මේකත් දායක කරගන්න කියලා උදව් කරන අය කොච්චර ඉන්න මට මේ පන්සල කරගෙන යන්න පුළුවන්ද මගේ සත්පුරුෂ දායකය උදව් කරේ නැත්තම් මම කරන්නේ මට ලැබෙන ධර්ම පරිස්කාර හරි මට ලැබෙන වෙනත් ප්‍රධානයන් හරි ප්‍රයෝජනෙට අරන් මේ ස්ථානේ පොඩි සාමින්හන්සලා පිරිසකට උගන්වන එකනේ ඒ මගේ ගෝලයොත් නෙමෙයිනේ ඔක්කොම මම මගේ ගෝලයෝ ටිකක් වගේ හදන්නේ ඈත පිටිසර පන්සල්වල මහන වෙච්ච චූටි හාමුදුරලා. ඉතින් ඒ පොඩි හාමුදුරලා පුහුණු කරලා ගම්වලට යවුවොත් ඉතින් ඒ ගමට හොඳ හාමුදුරු කෙනෙක් නේ අනාගතේ.
ඉතින් ඒ අරමුණ හින්දා මම මේ ස්ථානේ ගොඩනගලා ඒ පුහුණු කටයුතු ටික කරගෙන යනවා කියලා පේනකොට පිට රටවල් වල ඉඳලා කොච්චර දාන දෙනවද මිනිස්සු දැන් නව ශ්‍රී ලංකාවේ ඉන්න අපේ සදහවත් පිරිස කොච්චර උනන්දුවෙන් ඒ පොඩි හාමුදුරුලට ශිෂ්‍යත්වයක් දෙන්න ඕනි කියලා හිතනවද ඒ ඒ පොඩි හාමුදුරුලට නෑකමක් තිබිලාදනේ ඥාතිකමකටද මට ඥාතිකමක් තිබිලාද නෑ මොකක්ද කාරණාව කාරණාව තමයි පින්කම් කරනකොට අපිට සත්පුරුෂය කොයිබින් හරි හමු වෙනවා ඒක මේ දානේ තියෙන සාන්දෘෂ්ටික ආනිසංශය දෙනෙක් කෙනාට ලැබෙන මේ ලෝකෙ මේ ඇස් දෙකට පේන ආනිසංශය ඇස් දෙක අනේ ටික හදාගන්න හාමුදුරුවනේ කියලා කීයක්රි පූජ කරපු අය හිටියනේ ගොඩක් අය කොච්චර හිටියද ඒ ඒ ඒ ඒ සත්පුරුෂය අපි කරපු සමාජ සුබ සාධන කටයුතු වලට මේ අසීරු කාලේ කොච්චර දායක වුණාද මිනිස්සු නම් කියන්න බැරි වුණාට කොච්චර උදව් කරාද මේ ලෝකේ රටවල් ගානක ඉන්න ඇත්තටම මට තනියම විතරක් මට විතරක් කරගන්න පුළුවනිද බැහැනේ මට විතරක් කරගන්නත් බැහැනේ දම් දෙනකොට අපිට සත්පුරුෂය ළඟා වෙනවා සත්පුරුෂය ඇසුරු කරන්න හම්බෙනවා කල්‍යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න හම්බෙනවා සත්පුරුෂයෝ කල්‍යාණ මිත්‍රයෝ අපේ ජීවිතේට ලං වෙන එකක් තමයි මේ දාණය දානේ ඔයා ආමිස දානේ ධර්ම දානේ හින්දා අපිට කොච්චර සත්පුරුෂ වැසුරු කරන හම්බෙලා තියෙද මොනවා වුණත් දැන් අපේ මේ බුද්ධ පුතුන් Facebook එකේ මම හිතන්නේ ලක්ෂ 8ක් විතර ෆලෝවර්ස් ලා ඉන්නවනේ ලයික් කරපු අය ලක්ෂ 8ක් නෑ නමුත් ලක්ෂ 8ක් විතර මේක ෆලෝ කරන අය දැන් මේ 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 අය මට මුණ ගැහෙන්නේ අඩුම මේ බණක් අහන්න කැමති අයනේ මේ බණක් අහන්න කැමති අයනේ මේ බුද්ධ පුතුන් එකට එකතු වෙලා තියෙන්නේ නැතුව කාටවත් මඩ ගහන්න නිඳා පහස කරන්න කාගේවත් චරිත ඝාතනය කරන්න කාගේවත් ජීවිත එක සෙල්ලම් කරන්න කැමති මිනිස්සු බුද්ධ පුතුන් එකට එන්නේ නැහනේ මේකේ අඩුම කාටවත් නිඳා පහස කළ කමෙන්ට් එකක්වත් දාන්න මිනිස්සු නැහනේ මේ මගේ මේ බුද්ධ පුතුන් පේජ් එකේ එකතු වෙලා ඉන්න කිසිම කෙනෙක් තව එක්කෙනෙකුට නිඳා පහස කරලා කමෙන්ට් එකක්වත් දාන්නේ නැහැ අපි බලනවා හිටි ගමන් මොනවද මේ මිනිස්සු ලියන්නේ කියලා. එහෙම කරන්නේ. ඒ කියන්නේ ධර්ම දාණය දෙන එක්කෙනාට ලැබෙන ආනිසංසයක් මොකද්ද? ධර්මය කියලා දෙන පේජ් එකක් නම් ඒක වටා එකතු වෙන පිරිසක් සත්පුරුෂය පිරිසක්. කාටවත් හිංසා කරන්න කැමති නැහැ. පීඩා කරන්න කැමති නැහැ. උදේට නැගිට්ටා. බුද්ධ පුතුන් එක බැලුවා. චූටි දෙයක් හරි ඔළුවට දාගත්තා. හිත හදාගෙන අනුමෝදන් වෙලා පුළුවන් නම් තව එක්කෙනෙකුට ඒක ෂෙයා කරා. තමන් කැමති නම් ඒ අදහසට ලයික් එකක් හරි කමෙන්ට් එකක් හරි දැම්මා. එච්චරයි. ඒගොල්ලෝ තමන්ගේ වැඩ කරගන්නවා. අරයට මඩ ගහ ගහ මෙයාට මඩ ගහ ගහ අරයාගේ චරිතේ මෙයාගේ චරිතේ හොය හොය අරහාමුදුරුවන්ට මෙයාමුදුරුවන්ට මොනවද තියෙන්නේ නැති කියලා බැන බැන ඉන්නේ නැතුව කොච්චර හොඳ මිනිස්සු ටිකක්ද මේකට එකතු වෙලා තියෙන්නේ. මා හරි සතුටුයි මේ ඇත්තටම මේ බුදු පුතුන් එක වටා එකතු වෙලා තියෙන සිංහල මිනිස්සු දෙමළ මිනිස්සු මුස්ලිම් මිනිස්සු කතෝලිකයෝ බර්ග ඔක්කොම ආගම්වල මිනිස්සු මේකේ බණ අහනවා ඒ කාටවත් එහෙම අර අනුන්ට හිංසා කර කර පීඩා කර කර ඉන්න ලෙඩ නැෂ් මොකක් කරි හිත හදාගෙන අපි මැරෙනකන් ජීවත් වෙන්න ඕනි කියලා හිතන මිනිස්සු ටිකක් නෙමෙයි ඇවිල්ලා ඉන්නේ සත්පුරුෂයෝ දම් දුන්නම ලැබෙන ආනිසංස මේ ධර්ම දාණය නිසා අපි Facebook එකකින් කරන්නේ ධර්ම දාණයනේ ධර්ම දාණය නිසා ලැබිච්චා බුදු පුතුන් YouTube channel එකට එකතු වෙලා තියෙන මේ මිනිස්සු ධර්ම දාණය නිසා දැන් ආමිස දාණය නිසාත් ඇහැට දකින්න පුළුවන් ඒ වගේ ආනිසංස තියෙනවා පිටුතුරේ දැන් ආනිසංස අපි දෙකක් ඉගෙන ගත්තා ආනිසංස දෙකක් ඉගෙන ගත්තා තුන්වෙනි එක තුන්වෙනි ආනිසංසය තථාගතයන් වහන්සේ දේශනා කරනවා පුනච්ච පරං සීහ දායකෝ දාන දානපති කල්යාණෝ කිත්ති සද්දෝ අබ්බුග්ගච්ඡති සීහය දානපති දායකයාගේ උතුම් කීර්තිය පැතිරෙන්නේ වෙයි දානපති දායකයාගේ උතුම් කීර්තිය පැතිරෙනවා
දම් දෙන එක්කෙනාගේ කීර්තිය පැතිරිලා යනවා මේ ලෝකෙම අපි දැකලා තියෙනවානේ අපි දැකලා තියෙනවා දම් දෙන එක්කෙනා ගැන මිනිස්සු අතරේ හොඳ කතා කරගෙන ගන්නවා එයා හොඳ වැඩක් කරලා අනුන්ට උදව් කරන මිනිස්සෙක් එහෙම කීර්තිය පැතිරෙන කීර්තිය පැතිරෙනවා කියන්නේ එයා වටා ජනතාව රැස් වෙනවා දම් දෙන එක්කෙනාගේ යසස කීර්තිය මිනිස්සු අතර එයා හොඳ මිනිස්සෙක් කියලා මිනිස්සු අතර ප්‍රචලිත වෙනවා ඒක නවත්තන්න බෑ ඉතින් සමහරව අහනවා ඉතින් ඒගොල්ලෝ හොඳම අයද ඉතින් ඔය පැතිරුණාට කියලා නරක ගතිත් ඇති හැබැයි ඉතින් දම් දෙන එකින්ද කීර්තියක් පැතිරෙනවා නවත්තන්න බෑ දන් දුන්නොත් ඒක තමයි ලැබෙන දේ කාටහරි උදව් කරන එක්කෙනාගේ හොඳ නම ප්‍රචලිත වෙන එක කාටවත් නවත්තන්න බෑ කාටහරි උදව් කරන දම්පැම් දෙන උපකාර කරන එක්කෙනාගේ කීර්තිය අනිත් අය අතර පැතිරෙනවා මම මේ කියන්නේ කීර්තිය විතරමයි පැතිරෙන්නේ කියලා නෙමෙයි අපි ධර්මයට අනුව දන්නවා කීර්තිය පැතුරුනොත් අප කීර්තියත් ටිකක් හරි පැතිරෙනවා ඒක අපි දන්නවා දැන් හොඳට දාන දීගෙන කවුරු හරි යනවා කියලා කියමුකෝ ඒ අතරෙම ඉතින් හොඳ නම පැතිරි පැතිරි යනකොට කවුරු හරි කියන්න පුළුවන් එයා ඔය දුන්නට යට මොනවා හරි ඇති එයාගේ හංගපු බිස්නස් එකක් කියලා ඉතින් කියන්න පුළුවන් ඒ ගැන එච්චර බද වෙන්න එපා සමහර විට ඔබගේ යටතේ ඔබගේ ඇතුලේ එහෙම නරක ව්‍යාපෘතියක් තියෙනවා නම් ඉතින් ඒකේ විපාකත් ඔබටයි හැබැයි ඔබ දන් දෙන හින්දා දැන්ට ඔබට කීර්තියක් පැතිරෙන දැන්ට ඔබට කීර්තියක් පැතිරෙන කාගේ හරි කෙනෙකුගේ කීර්තිය පැතිරෙනව දන් දෙනකොට ඉඳලා හිටලා ඔබ ගැන අප කීර්තිමත් වේවලුත් ඔබ නොකරපු වටත් කතන්දර යන්න පුළුවන් ඒ ගැන එච්චර වද වෙන්න වැදගත් දේ මේ ආනිසංසය ඔබ ඇහැට දකින්න එක ඔබට සම්දිට්ටිකව මේ ලෝකෙදිම ඔබට ඇහැට දකින්න හම්බෙනවා දම් දෙන එක්කෙනෙකු විදියට එයාගේ කීර්ති ഘോഷාව එයාගේ යහපත්කම ගැන එයාගේ තියෙන පරිත්‍යාගශීලී ගුණය ගැන අනිත් අය කතා කරනවා ඔබට හඬ ලැබෙයි ඒ තමයි තුන්වෙනි කාරණාව ලෙස තථාගතයන් වහන්සේ විසින් පෙන්වා දීලා තියෙන්නේ. හැබැයි මතක තියාගන්න දන් දෙන්න ඕන මේවා ලබා ගන්න බලන්නන් නෙමෙයි. ඒක තමයි වැදගත්ම දේ. අර මුලින් කියපෝ ඔබ ප්‍රිය වෙන්න බලාගෙනවත් මට අනේ සත්පුරුෂයෝම මුණ ගැහේවා ගැහේවා කියන සිතුවිල්ලෙන්වත් මම තැනකට ගියාම මගේ කීර්තිය මේ සමාජෙ පැතිරෙයි එහෙම පැතිරෙන්න ඕනි කියලා හිතන්වත් දම් දෙන්න එපා. ඒ වගේ බලාපොරොත්තු ඇතුව පරිත්‍යාග කරන්නේ ඒක ඇතුලේ මොකක් හරි දේශපාලනික අරමුණක් තියෙන්න පුළුවන්. වෙන අරමුණු තියන අයනේ බෞද්ධයෝ මේවා බලන්නේ නෙවෙයි දම් දෙන්නේ. මේ බුදුහාමුදුරුවෝ ගාවට ඇවිල්ලා එක දම් දෙන මිනිස්සෙක් වෙච්ච සීහසේනාපතිය අහපු ප්‍රශ්නෙට බුදුහාමුදුරු උත්තර දුන්නේ ලැබෙනේවා. දැන් මේවා බලාගෙන දම් දෙන්නේ කියලා බුදුහාමුදුරු දේශනා කළා නෑ. බුදුහාමුදුරු දේශනා කළා තියෙන්නේ මේවා ලැබෙයි. මේවා ලැබෙයි. සන්දෘෂ්ටිකව මොනවද ලැබෙන්නේ කියලානේ ප්‍රශ්නේ ඇහුවේ. එතකොට එතනදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඉතින් ඔබට මෙන්න මේ කාරණා අත්විඳින්න ඔබේ ජීවිතයේ අවස්ථාව ලැබෙයි ඔබ දානමාන දෙන කෙනෙක් නම් දැන් කරුණු තුනක් ඉගෙන ගත්තා ප්‍රියමනාප වෙනවා ඊළඟට සත්පුරුෂයෝ ආශ්‍රය කරන්න හම්බ වෙනවා යහපතට කුසලයට කැමති අය ඊළඟට ඔබගේ කල්‍යාණ කීර්ති ഘോഷාව උස්ස නැගෙන්න පටන් ගන්නවා ඊළඟට හතරවෙනි කාරණේ දානපති දායකයා ශාස්ත්‍රීය පරිශදයකට වේවයි බ්‍රාහ්මණ පරිශදයකට වේවයි ගෘහපති පරිශදයකට වේවයි ශ්‍රමණ පරිශදයකට වේවයි යම් හේකින් මේ දායකයා ගියොතින් ඒ හැම තැනම එයා බොහොම විශාරදව තෙද සහිතව එයාට එතෙන්ට ඇතුල් වෙන්න ලැබෙනවා
මොකද්ද මේ කිව්වේ දැන් බුදුහාමුදුරුව පහළ වෙච්ච කාලයේ ඉඳපු සමාජ කණ්ඩායම් නෙමේ ශාස්ත්‍රියෝ බ්‍රාහ්මණවරු ශ්‍රමණයෝ මේ අය තථාගතයන් වහන්සේ වැඩ ඉඳපු සමාජයේ ඉඳපු සමාජ කණ්ඩායම් එතකොට මේ කියන සමාජ කණ්ඩායම් අතරට දම් දෙනෙක් කෙනෙක් යනවනම් බුදුහාමුදුරුව දේශනා කරනවා එයාට බොහොම අභිමානවත් බොහොම තෙදවත් එයාට ඒ පිරිස මැදට යන්න අවශ්‍ය කරන පෞරුෂය ගොඩ නැගෙනවා කියලා. ඒ කියන්නේ එයාට ඒ පිරිස අතරට යන්න අවශ්‍ය කරන මානසික ශක්තියක් මානසික පෞරුෂයක් ගොඩ නැගෙනවා කියලා තථාගතයන් වහන්සේ දේශනා කරනවා දම් දෙනෙක් කෙනාට. ඒක ඉතින් ඒක කොහොමද වෙන්නේ කියලා අපි චුට්ටක් හිතුවොත් දැන් ඔය කියන ඕනම කණ්ඩායමකට පරිත්‍යාගශීලියෙක් විදියට ජීවත් වෙන කෙනෙකුට ඔය කියන ඕනම කණ්ඩායමක් අභියසට යන්න පුළුවන් නේ මොකද තමන්ගෙන් සමාජයට ඉෂ්ට වෙන්න ඕනි යුතුයකම ඉෂ්ට කරපු කෙනෙක් කියන ආත්ම විශ්වාසය තියෙනවනේ තේරෙනවනේ ඒ කියන්නේ මම තනියෙන් හම්බ කරගෙන තනියම කකා කාටවත් උදව් නොකරපු එක්කෙනෙක් විදියට ඉන්නකොට මට සමාජ ඉස්සරහට යද්දී විශේෂයෙන් ඒ වගේ සමාජයට උදව් කරන මිනිස්සු ඉස්සරහට යද්දී මට එනවනේ වරදකාරී චූටි හරි හැඟීමක් මම මොනවද මේ සමාජයට කරලා තියෙන්නේ කියලා මම මොනවද මේ රටට කරලා තියෙන්නේ මම මොනවද දුප්පත් මිනිස්සුන්ට කරලා තියෙන්නේ කියලා අපිට එනවනේ අර ගිල්ටි කියන එක දැන් අර දානපතියට ඒ කියන්නේ අනිත් එක්කෙනාට උදව් කරලා තියෙන උපකාර කරලා තියෙන දම්පැන් දීලා තියෙන සමාජයට දෙයක් දීපු එක්කෙනාට ඇත්තටම එනවනේ ලොකු ආත්ම තෘප්තිය මම මගේ රට වෙනුවෙන් දෙයක් කරලා තියෙනවා මම මගේ දුප්පත් නෑදෑයෝ වෙනුවෙන් දෙයක් කරලා තියෙනවා මම මගේ ශාසනය වෙනුවෙන් දෙයක් කරලා තියෙනවා මම අදහන ආගමට මං දෙයක් කරලා තියෙනවා මම අඳුනන්නේ නැති වුණත් මං ළමයින්ට ඉගෙන ගන්න දෙයක් කරලා දීලා තියෙනවා තේරෙනව නේද ඒ අර පර්සනලිටි එක එන්නේ කොතනින්ද කියලා ඒ කියන්නේ මහා ආත්ම විශ්වාසයක් තමන් ගැන තෘප්තිමත් හැඟීමක් කෙනෙකුට ගොඩ නැගෙන්න හරියට බලපාන කාරණයක් තමයි තමන් අනිත් අයට දම්පැන් දීලා තිබීම. තමන් අනිත් අයට දානමාන පරිත්‍යාග කරලා තිබීම. ඒක අනිත් අයට උපකාර කරලා තිබීම. හරි වටින එක. දෙන්න නම් බය වෙන්න එපා. මේ ලෝකෙදිම ඔය ආනිසංස හතර ලැබෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. පස්සෙනි ආනිසංසය භාග්‍යවතුන් වහන්සේ මෙහෙම දේශනා කරනවා පුනච්ච පරං සීහ දායකෝ දානපති කායස්ස වේදා පරම්මරණ සුග්ගතින් සග්ගං ලෝකං උපපජ්ජති සීහය දානපති දායකයා මරණින් මතුව සුගතියේ ලෝකයන්හි උපත ලබන කෙනෙක් වේ තථාගතයන් වහන්සේ ඒ විදිහට දේශනා කරා සුගති භූමියක උප්පත්තිය ලබන කෙනෙකු බවට පත් වෙනවා කියලා දන් දෙන කෙනා මොකද දම් පැම් දෙන කෙනා ටික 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 ඒ හැඩහුරුවත් එක්ක සීලාදී ගුණධර්මත් පුරනවනේ තමන් සීලයක පිහිටලා ඉඳගෙන සිල්වතුන්ට දුගී මගීන්ට දම් දුන්නම ලැබෙන ආනිසංසෙ කොච්චර බලවත්ද කියලා අවබෝධ කර කරනේ එයා දම් පැන් දෙන්නේ එතකොට එයාට මරණින් මත්තේ සුගති භූමියක උපදින්න අවශ්‍ය කරන පරිසරය හම්බ වෙනවා කියලා භාගතුනාංශ පස්සෙනි කරුණ විදියට දේශනා කරනවා දැන් හරි වැදගත් දැන් සීහ සේනාපතිය මේ ටික ඔක්කොම ගැන එතුමගේ අදහස ඊළඟට කියනවා ඒක මං මෙතනින් එතෙන්ට යනවා මේ සූත්‍රයේ හරි වැදගත් කොටසක් දැන් සීහ සේනාපතිය බුදුරජාණන් වහන්සේට ඒ වෙලාවෙම ප්‍රතිචාර දක්වනවා තමන්ට කරපු දේශනාව ගැන මොකද්ද කියන්නේ
यानिमानि भंते भगवता चत्तारि संदिट्टिकानि दानपलानि अक्खातात्तानि स्वामीनी भागवतुन्हांस उपवहांसे मे लोकेदिम मट अहतम दकिन्न पुलुवन सांदृष्टिक दान आनिसंस हतरक देशना कला स्वामीनी मम ए हतर पिलिगन्ने उपवहांस गैन तीन श्रद्धा हिंदने में मम ए हतर एत्ताई कियल पिलिगन्ने उपवहांस गैन तीन श्रद्धा निसा निमे स्वामीनी मम ए हतर एत्त करुणु कियल पिलिगन्ने स्वामीनी एवा मट अद्दकिन्न पुलुवन देवल निसा मम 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 मगे जीविते मेन्न बलंट एतुमा कियन एक स्वामिनी अहम बंते दायको दानपति बहुनो जनस्स पियो मनापो स्वामिनी मम दानपति दायके मिनिस्सु गोडक अय मट कैमति स्वामिनी ईलगट कियनवा अहम बंते दायको दानपति सप्पुरुषा संतो सप्पुरुषो सप्पुरुषा भजन्ति स्वामिनी मम मट अत्तटम दानपति दायके निसा स्वामिनी मट सत्पुरुषो असुरु करंड लबिला तियनवा सत्पुरुषो शांत उतुम आय असुरु करंड लबिला तियनवा स्वामिनी ईलंगट कियनवा अहम बंते दायको दानपति मय्यं कल्याणो कित्ति सद्दो अब्बुग्गतो अत्त स्वामिनी मगे कीर्तियत मिनिस्सु अतर पैतिरिला तियनवा मम दानपति दायके कियला बलन्न ईलंगट कियनवा अहम बंते दायको दानपति यन्य देव परिसं उपसंखामि यम पिरिसक मेदट मम दानपति दायके विदियट यनवद स्वामीनी ए हम्म तनकदिम मट बहुम अभिमानयेन यन्ट पुलुवंकम लबिला तियनवा स्वामीनी भाग्यवतुन वहंस उप वहंसे चत्तारी संदिट्टिकानी दानपलानी अक्खातानी ओब वहांसे एक्यपो हतरकु दानानि संस मम होंदट अद्दकिनव स्वामीनी एक अद्दकिन्ने श्रद्धावेन नेवे स्वामीनी नाहं एत्त भगवतो सद्धाय गच्छामि मम श्रद्धावेन नेवे स्वामीनी एव पिलिगन्ने ओब वहांसे गैन तियन विश्वासेट नेवेई एव पिलिगन्ने यन्यको मं भंते भगवा एव माह स्वामिनी मम एव पिलिगन्ने मगे सांदृष्टिक अद्दकीम निसा कोच्चर लस्सनैद कोच्चर असिरिमत् प्रतिचारयक् देकने कोच्चर असिरिमत् प्रतिचारयक् देक एनिसा मम ओबट योजना करनवा ओब इताम होंदिन अवबोध करगंट मे बुदुहामुदुरो गावट गियपु श्रावकयो बुदुहामुदुरुवंगें दाने आनिसंस अहला दक्वन ए लस्सन ए प्रतिचारय कोच्चर लस्सन देक एतुमा कियनो ओब वहांसे गैन तियन विश्वासेट नेवेई मम मे आनिसंस अतर पिलिगन्ने मट्टम प्रत्यक्ष निसा हबैई एतुमा एकक् कियनो ए तमाई यांचको मम भंते भगवा एव माह भाग्यवतुन अहंस मट मेन्न मे अदहसत् कियंड तियनवा कद दायको सीह दानपति कायास भेदा परम्मरण सुगतिं सग्गं लोकं उपज्जन्ति एताहं न जानामि एत्त च पनाहं भगवतो सद्धाय गच्छामि इति स्वामीनी तिं ओब वहंसे मट वदाला मम मरणिं पस्से सुगतिये उपदिनवा कियला एकनं स्वामीनी मगे सांदृष्टिक अद्दकीमक् नेमेयि हबैयि मट ओब वहंसे गैन तियनवा विश्वासयक् मं एकनं पिलिगन्ने ओब वहंसे गैन तियन श्रद्धावट अपूर्व उत्तरयक् कोच्चर कोच्चर तेरुंगत्तु बौद्ध मनुष्येदया या कियन्ने मोकक्द मरणिं मत्ते हंब वेन देवल गैन कियन एक नं मं पिलिगन्नवा ඒ පිළිගන්නේ සාන්දෘෂ්ටිකව නෙමෙයි කොහොමද පිළිගන්නේ ඔබ වහන්සේ ගැන මට විශ්වාසයි ඔබ වහන්සේ ගැන මට පැහැදීමක් තියෙනවා ශ්‍රද්ධාවෙන් පිළිගන්න දෙයක් කර්මඵලය කියන එක කොච්චර ලස්සනද ඔබ හොඳට
ඔබ හොඳට මේක අවබෝධ කරගන්න. දැන් එතුමට ඒ පස්වෙනි කාරණේ පිළිගන්න තර්කානුකූල හේතු හතරක් තියෙනවනේ. මොකද ඇස් දෙකටම පේන මේ ලෝක හේතු හතරක් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. එතනින් පස්සේ තමයි භාග්‍යවතුන් වහන්සේ පස්වෙනි කරුණ විදිහට කියන්නේ මරණින් පස්සේ උඹ ස්වර්ගයේ උපදී. එතුමත් කියනවා ඔව් මං ඒකත් විශ්වාස කරනවා. මොකද මම ඒකත් විශ්වාස කරන්නේ ඒ තමයි මම මරණින් මත්තේ මේ වගේ සුගතියක උපදී කියලා විශ්වාස කරන කාරණේ මට ඔබ වහන්සේගේ දේශනාව ගැන පැහැදීමක් තියෙනවා විශ්වාසයක් තියෙනවා ශ්‍රද්ධාවක් තියෙනවා හරිම අපූර්ව සූත්‍රයක් අද ඉගෙන ගත්තා ඔබ සීහ සේනාපති සූත්‍රය සීහ සේනාපති සූත්‍රය ඉතින් අද දේශනාව මීට හදි කරන්න ඕනි කියලා මම විශ්වාස කරන්නේ හොඳට ඔබ මේ දේශනාව හොඳට අහන් හිටියා විශාල පිරිසක් මේ දේශනාව තව පිරිසකට අහන්න ෂෙයා කරා ඔබටත් පුළුවන් ඒ අවස්ථාව ඔබේ යාළු මිත්‍රයෝ කල්යාණ මිතුරු මිතුරියොන්ට මේ දේශනාව අහන්න හුවමාරු කරගන්න අඩුම ඔබට පුළුවන් බුද්ධ පුතුන් YouTube channel එකේ මේ දේශනාව පස්සේ අහන්න පුළුවන් ඒ පිළිබඳව ඔබේ යාළු මිත්‍රයෝ දැනුවත් කරලා ගිහිල්ලා ඒ channel එකෙන් හරි මේ දේශනාවත් ඉගෙන ගන්න කියලා ඔබට දැනුවත් කරන්නට අවකාශය තියෙනවා සත්පුරුෂෙක් විදියට ඔබට ඒ ඉඩ හැදිලා තියෙනවා ඉතින් අද දවසේ මේ උතුම් පින් කටයුත්ත සිද්ධ කරන්නට දායක වුණේ අපේ නව ශ්‍රී ලංකේ ජීවත් වෙන කල්යාණ මිතුරු මිත්‍රයෝ ලක්කිවි බුද්දිස්ට් සොසයිටි ඒ පදනමේ අපේ කල්යාණ මිතුරු මිතුරියන් දායක පින්වත් මව්දෙමව්පියන් සහෝදර සහෝදරියන් තමයි අද පින්කමේදී මේ සංවිධාන කටයුත්තට දායක වුණේ ප්‍රධාන දායකත්වය අරගෙන කටයුතු කළා මම හිතන්නේ මේ චංගා කොඩිපිලි ආරච්චි නෝනත් සමිත කොඩිපිලි ආරච්චි මැතිතුමත් ඉන්නේ ඕක්ලන්ඩ් වල මගේ මතකෙ විදිහට ඒගොල්ලෝ සංජුල පුතා සමිත පුතා අද මේ උතුම් පින්කමට දායක වුණා ප්‍රධාන දායකත්වය අරගෙන කටයුතු කළා අරමුණ උනේ යූලි 16 වෙනිදාට බ්‍රියට්‍රි සමරසේන හොඳ ගුණවත් මාතාවක් උදාර බෞද්ධ ගති සහිත මෞතුමියක් බොහොම දැන් වයෝවෘතයි පින්දහම් කටයුතු හොඳට කරගත්තු කෙනෙක් කියලා අපිට දැනගන්න ලැබුණා. ඉතින් ඒ උදාර මාතාවගේ 88 වෙනි ජන්මදිනයට සෙත් පතන්ට තමයි මේ උතුම් ලස්සන පින්කමට මේ උතුම් ධර්ම දාණයට දායක වෙන්න ඕන කියලා එම නෝනා මහත්මිය ඇතුළු ඒ පවුලේ අත්තෝ කල්පනා කරන්නට යෙදුනේ. අනිත් දායක පිරිසටත් විවිධ අරමුණු ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් රැස් කරගත්ත පින් කුසල් අපි අනුමෝදනා කරමු තුම් දෙවිවරුන්ට දෙවියෝ මේ පින් අත්කර ගනිත්වා දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව බැල්ම ශක්තිය විශේෂයෙන්ම බියට්‍රිස් අමරසේන ආදරණීය මාතාව ඇතුළු ඔබ හැම දිනාටම ලැබේවා ලංකාවාසී ලෝකවාසී සියලු ජනතාවට නිදුක් බව නිරෝගී බව සුවපත් බව චිර ජීවනයේ උදා කරගන්නට අප විශ්වාස කරන පින් කැමති උතුම් දෙවිවරු මේ පින් අනුමෝදන් වෙලා ආශිර්වාද කරත්වා සෙත් වඩත්වා බල වඩත්වා උතුම් දෙවියෝද මේ පින් අනුමෝදන් වෙලා උතුම් අමා මහ නිර්වාණ ධර්මයම අවබෝධ කරගනිත්වා සාදු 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 ඒ වගේම සියලුම දෙවියන් වගේම ඔබ හැම දෙනාගේම නමින් මිය ගියපෝ ආදරණීය ගුරුවරු ආදරණීය දෙමව්පියෝ වෙනත් ඥාතීන් හිතවතුන් ඔබ ජීවත් වෙන රටේ ලංකාවේ මිය ගියපු කල්යාණ මිතුරු මිතුරියෝ බොහෝ දෙනෙක් ඉන්න පුළුවන් අපි හැම දෙනාගේම නමින් මිය ගියපු ඒ සියලුම ඥාති හිත මිත්‍රාදීන් මේ පින්වත් කර ගනිත්වා සුවපත් වෙත්වා සැපවත් වෙත්වා දුකින් මිදෙත්වා උතුම් අමා මහ නිර්වාණ ධර්මයම අවබෝධ කර ගනිත්වා සාදු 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 අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට දෙවි දේවතාවුන්ට මියගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් කුසල් පාරමිතා ධර්ම වේවා මේ භවයේ පුරාම සත්පුරුෂයන් ගැසුර ලැබේවා කල්‍යාණ මිත්‍රයන් ගැසුර ලැබේවා සත් ධර්මයේ මාසන්නට ලැබේවා ධර්මානුධර්ම ප්‍රතිපත්ති පූර්ණේ කරගෙන ඊතාමික්මන් භවයකදී නිවන් දකින්නට අපි කරගත් මේ පින් කුසල්ද පාරමිතා ධර්මයක් වේවා සාදු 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 ආකාශට්ටා චබුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්ත සාසනං ආකාශට්ටා චබුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු දේශනම් ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිතිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු මම් පරන්ති තී හැම දිනාටම උතුම් ත්‍රිවිධ රත්නේ ආශිර්වාදයෙන් නිදුක් බව නිරෝගී බව සුවපත් බව සහ උතුම් සද්ධර්මාවබෝධයෙන් සැලසේවා සාදු සාදු සාදු